දවසකට ගොඩක් අය යනව නේද මෙතනින්? යනවා කොහොමද මේ ළඟ පාර පිට්ටුවෙන් ඉතින් යනවා යනවා. අවදානම් බලන්නේ නෑ යනවා. ඔව්. මෙතනින් එහාට ගොඩ මේ ගොඩක් ගම්මාන තියෙනවද? ගම්මාන තියෙනවා. ග්‍රාම සීමා දෙකක් තියෙනවා. ආහ්. එතකොට ගම්මාන 10ක් ඉන්නවා. මොනවද ඒවැ නම්? ඒවැ කහටපනාව, එතකොට පල්ලෙවත්ත, කැදුව කියන්නේ. ආ ඒක තමයි. දවසකට දැන් අතන පාලම තිබ්බට මෙතනින් යන්න ලේසියිනේ, ගොඩක් අය මෙතනින් යනවා එනවනේ. ආ ඒක තමයි. බලන්න හරි භයානකයි නේද මෙහෙම යන එන එක. යන්න එපා ඒවට නිකන්. ඔව්. ආ. එහෙනම් පරිස්සමෙන් යන්න මාමේ ඔතනින් ඈ. අපි නම් මේ පුරුදුයි. ඔව්. පරිස්සමෙන් යන්නේ. ඔව්. අපිත් යනවා ඉතින් ලේසියට. ඔව් මේ ළඟදි මේ වැස්ස දවසක කරවනැල්ල පාලමෙන් පල්ලට අවුරුදු 50ක එක්කෙනෙක් වැටිලා මැරුණා. ඔව්. ගහගෙන ගිහිල්ලා. ආරංචියක් ඒ කියන්නේ කොහොමද ලෙස්සලා ගිහිල්ලා? ඔව් ලෙස්සලා ගිහිල්ලා. වහිනකොට ලෙස්සනවනේ දැන් මේවා එහෙම නම් ඊට වඩා භයානකයි. ඔව්. එහෙනම් අපි යන්නම් මාමේ ඈ. බුදු සරණයි.